හයිබෝන් කියලා අන්න අදත් මම ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ ලංකාවට ආවෙනික ඔසරියට ගැලපෙන හේර් ස්ටයිල් එකක්. ඔසරියට වැඩිපුරම ගැලපෙන්නේ කැන්ඩියන් හේර් එක. කැන්ඩියන් හේර් එක කිව්වම හැමෝම දන්නවා. කැන්ඩියන් හේර් එකක් කොහොමද ෂෝල්ඩර් ලෙන්ත් එකට තියෙන කොණ්ඩකින් දාගන්නේ කියලායි අද මම කියලා දෙන්නේ. මේ සඳහා මම අද හවරියකුත් භාවිතා කරනවා. මොකද කැන්ඩියන් හේර් එක ගොඩාක් පොඩියට දාපුවමත් ලස්සන නැහැ. ඒක නිසා ඒකට අවශ්‍ය ප්‍රමාණය ගන්න මම හවරියකුත් පාවිච්චි කරනවා. හවරියක් යූස් කරලා කොහොමද ෂෝල්ඩර් ලෙන්ත් එකට තියෙන හේර් එකකින් කැන්ඩියන් හේර් එක නිවැරදිව දාන්නේ කොහොමද කියලායි නිවැරදිව බෑක් කොම්බ් එක කරගන්නේ කොහොමද කියලායි අද මම ඔයාලට කියලා දෙන්නේ. තාමත් B-Styles YouTube channel එක ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අලුත්ම videos දැනගන්න bell icon එක click කරන්න. මුලින්ම අපි කරන්න ඕනේ කොණ්ඩේ ගැට අරගෙන හොඳට පීරගෙන කොණ්ඩේ මේ වගේ දෙකට බෙදාගෙන ඊට පස්සේ ඊයටුවේ පාර්ට් එක අපි අයින් කරගන්න ඕනේ මේ විදිහට. ඒ වගේ ඊයටුවේ පාර්ට් එක අයින් කරගන්නකොට ඊයටුවේ පාර්ට් එක විතරක් නෙමෙයි මේ වගේ කොණ්ඩේ අපි පාර්ට්ස් වලට බෙදා ගන්නකොට හරියටම ලයින් එකකින් බෙදා ගන්න ඕනේ. කොටසක් එක පැත්තකට කොටසක් අනිත් පැත්තකට නැතුව හරියටම ලයින් එකකින් බෙදා ගන්න දැනගන්න. එතකොට තමයි ලස්සට හේර් ස්ටයිල් එකක් නීට් එකට එන්නේ. හරියට ලයින් එක බෙදාගත්තේ නැත්නම් බෑක් කොම් කරනකොටත් ලස්සට නීට් එකට එන්නේ නැහැ. මේ ගර්ල්ගේ කොණ්ඩේ ගොඩක් ස්ට්‍රේට් ලුක් එකක් තියෙන්නේ. මට අල්ලනකොට තියෙන හොඳට සිනිදු ස්ට්‍රේට් හේර් එකක් තියෙන්නේ. ඒක නිසා මම මේ කොණ්ඩේ ක්‍රීම් පයින් එකකින් අයින් කරගන්නවා යටියේ පාර්ට් එක විතරක්. ඒ කියන්නේ මම බෑක් කොම් කරන කොටස විතරක් ක්‍රීම් පයින් එකකින් අයින් කරගන්නවා. ක්‍රීම් පයින් එකකින් අයින් කරේ නැහැ කියලා ලොකු වෙනසක් නැහැ. ඔයාලට ඔයාලගේ කොණ්ඩේ ක්‍රීම් පයින් එකකින් අයින් කරන්න නැතුවත් බෑක් කොම් කරන්න පුළුවන්. හැබැයි ක්‍රීම් පයින් එකකින් අයින් කරපුවම ලස්සනට නීට් එකට එනවා කොණ්ඩේ. ක්‍රීම් පයින් එකකින් අයින් කරලා ඊට පස්සේ හොඳට පීරලා ගත්තාම ලස්සනට බෑක් කොම් එක එනවා. මෙන්න මේ වගේ පොඩි තීරු වලට අරගෙන ක්‍රීම් පයින් එකකින් අයින් කරගන්න. ක්‍රීම් පයින් එකකින් අයින් කරපුවම මේ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ ආයෙ අපි හොඳට පීර ගන්න ඕනේ යටු පාර්ට් එක. ඒ කියන්නේ ක්‍රීම් කරපු හේර් එක ආයෙ හොඳට පීර ගන්න ඕනේ. එහෙම නැත්නම් මේ ක්‍රීම් කරපු කොටස බ්ලෝ ඩ්‍රයි කරගත්තත් ලස්සනට කොන්න එනවා. ඊට පස්සේ අපි කරගන්න ඕනේ බෑක් සයිඩ් එකේ තියෙන හේර් ටික ඔක්කොම පීරලා මෙන්න මේ වගේ බෙල්ල ගන්නටම නෙමෙයි ඊට වඩා චුට්ටක් උඩින් මේ වගේ රබර් බෑන්ඩ් එකකට හේර් ක්ලිප්ස් දෙකක් දාලා මේ වගේ රබර් බෑන්ඩ් එකකින් රඳව ගන්න. ගොඩ හිරටත් නෙමෙයි සාමාන්‍ය හිරකට රඳව ගන්න. ඊට පස්සේ අපි යටුවේ පාර්ට් එක ගැන බලමු. ඒ කියන්නේ අපි මේ ටික බෑක් කොම් කරගන්න ඕනේ. අපේ හිසේ කොණ්ඩේ පීරලා තියෙන එකම ලයින් එකකට නෙමෙයි. ඒ කියන්නේ එකම ඇන්ගල් එකකට නෙමෙයි අපේ හිසේ කොණ්ඩේ පීරලා තියෙන ඔළුව රවුන්ඩ්නේ. ඒක නිසා රවුන්ඩ් විදියට තමයි කොණ්ඩේ පීරලා තියෙන්නේ. එතකොට අපි බෑක් කොම් කරනකොටත් ඒ ෂේප් එක ගන්න ඕනේ. ඊට පස්සේ ඉඳන් තමයි අපි බෑක් කොම් කරගෙන එන්නේ. එතකොට පිටිපස්සේ මෙන්න මේ වගේ ලයින් එකක් ගත්තාම උඩ මෙන්න මේ වගේ හරියටම සරල රේඛාවක් වගේ අපිට උඩ ටික ගන්න පුළුවන්. ඊට පස්සේ අංශක 45 විතර ඇන්ගල් එකක් තියෙනවා. ඊට පස්සේ ආයේ තනි කෙලින් තිරස් ලයින් එකක් විදිහට ඇන්ගල් එකක් ගන්න පුළුවන්. ඒ වගේ කොටස් 5කට බෙදාගෙන තමයි අපි බෑක් කොම් කරන්නේ තනි ලයින් එකක්. ඉස්සෙල්ලා මම ගන්නවා පිටිපස්සෙන් තීරුවක්. ඒ තීරුව මෙන්න මේ වගේ තනි ලයින් එකකට සිරස් ලයින් එකට තියෙන ලයින් එක ගන්නවා. ඒ කොටස අරගෙන මෙන්න මේ වගේ කොණ්ඩේ උඩින් අල්ලගන්නේ අපි ගොඩක් බුරුලට. කොණ්ඩේ නිකන් වැටෙන්නේ නැති ගානට ලාවට ඇඟිලි දෙකෙන් මෙන්න මේ විදිහට ඉර කරගෙන අල්ලගෙන ඊට පස්සේ උඩින් ඉඳන් බෑක් කොම් පනාවක් ගන්න. බෑක් කොම් පනාවෙන් තදට නෙමෙයි බුරුලටත් නෙමෙයි ලාවට පහළට පීර ගන්න. ඒ පහළට පීර ගන්නකොට ගැට ටික හිසටම එන විදිහට තද කරගන්න. ගොඩාක් තද කරන්නත් එපා. ගොඩක් බුරුල් කරන්නත් එපා. මෙන්න මේ වගේ ගානට කරන්න. මේක වේගෙන් කරන්න අවශ්‍ය නැහැ. පුරුදු අය නම් වේගෙන් කරාට කමක් නැහැ. හැබැයි වේගෙන් කරන්න යනකොට ගානට නීට් එකට බෑක් කොම් කරන්න බැරුව යනවා. දැන් මට මේක මේ විදිහට පුරුදු නිසා මම වේගෙන් කරනවා. හැබැයි මේක කරලා පුරුදු වෙන්න ඕනේ ගොඩක්. නැත්නම් වේගෙන් කරන්න අවශ්‍ය නැහැ. නීට් එකට කරගන්න ඕන නම් හිමීට බෑක් කොම් එක කරගන්න. ඊට පස්සේ මම මත පැත්තට තියෙන ඇන්ගල් ලයින් එක ගන්නවා. ඒ ලයින් එක බෑක් කොම් කරනවා. ඊට පස්සේ දකුණු අත පැත්තට තියෙන ඇන්ගල් ලයින් එක ගන්නවා. ඒකත් බෑක් කොම් කරගෙන ඊට පස්සේ සිරස් ලයින් එකක් විදිහට ගන්න පුළුවන්. දකුණු පැත්තේ වම් පැත්තේ කොටස් දෙක බෑක් කොම් කරගන්නවා.
ඊට පස්සේ තමයි අපි අලුතෙන් තීරුවක් ගන්න. දැන් අපි මේ රවුමම බෑක් කොම් කරලා ඉවරයි මෙන්න මේ ඇන්ගල්ස් වලට. ඊට පස්සේ අලුතෙන් ලයින් එකක් ගන්නවා. ඒ ලයින් එකක් අරගෙන ආයෙත් අලුතෙන් අර විදිහටම බෑක් කොම් කරගන්නවා කොටස් 5ක් විදිහට. මූණ පැත්තට තියෙන හෙයා ලයින් එක විතරක් ඉතුරු වෙන්න. ඉතුරු සියල්ලම බෑක් කොම් කරගන්නවා. අපි ගොඩාක් බෑක් කොම් කරා කියලා ගොඩාක් ලොකු උසකට කොණ්ඩේ බෑක් කොම් එක ගන්නෙ නෑ. කැන්ඩියන් හෙයා බන් එකට එහෙම වුණාම නිකන් හෙල්මට් එකක් දාලා වගේ තියෙයි. ඒක නිසා එහෙම ගන්නෙ නැහැ. සමහර අය මෙන්න මේ ඉස්සරහා බෑක් කොම් එක අඩුවෙන් පිටිපස්සේ නිකන් උලට වගේ කන්ද වගේ ඉස්සෙන්න ගන්නවා. එහෙම වුණාම කැතයි මේ හෙයා බන් එකට හරියට ලස්සනට මූණේ ෂේප් එකට මෙන්න මේ විදිහට රවුමට ගන්න. මම ගොඩාක් දැකලා තියෙනවා මෙන්න මෙහෙම ඉස්සරහින් ප්ලැට් වෙලා පිටිපස්සෙන් උස්සලා අරන් තියෙනවා. එහෙම ගත්තාම මන්න ලොකු ලස්සනක් පේන්නේ නැහැ. හොඳට ලස්සනට මේ නහයේ ඉඳන් නලලෙන් එන ඇන්ගල් එකම රවුම් කරලා ලස්සනට පිටිපස්සට පීර ගන්න. එක පාට නිකන් බෑවුමක් වගේ කොණ්ඩේ ගන්නේ නැහැ. බෑක් කොම් එක ඒ විදිහටම රවුම් කරලා ගන්න. ඊට පස්සේ අපි හොඳට නීට් කරලා පීර ගන්න. හොඳට නීට් කරලා පීරගෙන ඊට පස්සේ හෙයා ස්ප්‍රේ ගහනකොට ගොඩාක් ඈත ඉඳන් ගහන්න ඕනේ. නිකන් මීදුම වගේ වදින්න. එක තැනකට වැදුනොත් හයි වෙලා උතර වගේ නිකන් තෙල් ගාලා වගේ එහෙම පේනවා. එහෙම නැතුව ඈත ඉඳන් මීදුම වගේ ලාවට ගහලා ලස්සනට නීට් කරලා පීරලා ගන්න. මෙන්න මේ විදිහට අපි ක්ලිප් කරගන්නවා. ඉස්සල්ලාම දෙපැත්තෙන් කොණ්ඩේ අරගෙන කන දෙපැත්තෙන් අරගෙන ක්ලිප් කරලා ඊට පස්සේ අන්තිමට තමයි අපි ඉස් මුදුන පැත්තෙන් එන කොණ්ඩේ ටික පීරලා බැලන්ස් කරලා ක්ලිප් කරගන්නේ. පනාවටත් වඩා ගොඩාක්ම අපි බෑක් කොම් එකක් පීරලා කොණ්ඩයක් හදනකොට පනාවම යූස් කරන්නේ නැතුව අතින් හොඳට නීට් කරලා ගන්න. එතකොට පනාවට වඩා නීට් එකක් එනවා අතින් තද කරලා ගන්නකොට. ගොඩ හෙයා ස්ප්‍රේ ගහන්නත් යන්න එපා. ගොඩක් මීදුම වගේ මෙන්න මේ වගේ ගහලා අතින් නීට් කරගන්න තරමට තමයි ලස්සන. ඊට පස්සේ අන්තිමට ඉස්සරහාම තියෙන නළල පැත්ත හෙයා ලයින් එක අරගෙන මේ වගේ පිටිපස්සට පීරනවා. ඒ ලයින් එක පීරනකොටත් නළලේ ඉඳන් කෙලින්ම උඩට පීරන්නේ. කන දෙපැත්තේ කොටස පොඩ්ඩක් කන පැත්තට ඇන්ගල් වෙන්න පිටිපස්සට පීරලා ගන්න. හිස මුදුනේ කොටස උඩ පැත්තට පීරලා ගන්න. එක එක ලයින්ස් එක එක ඇන්ගල්ස් වලට පීරන්න පුළුවන්. මේ ඇන්ගල් එකට මේ විදිහට පීරන්න කියලා අනිවාර්ය නෑ. මට ලස්සන විදිහ තමයි මං කිව්වේ කැන්ඩියන් හෙයා බන් එකට. එක එක මොන වලට ගැලපෙන විදිහට හෙයා බෑක් කොම් එක ගන්න පුළුවන්. මෙයාට මැච් වෙන විදිහ තමයි මම මේ කරන්නේ. මෙන්න මේ වගේ පිටිපස්සෙන් ක්ලිප්ස් ගාලා නීට් කරලා හෙයා ස්ප්‍රේ කරලා අතින්ම හදලා ගොඩාක්ම පීරනටත් වඩා අතින් හදලා ඔයාලට පේනවා ඇති ගොඩක්ම මම පීරනටත් වඩා පීරලා ඒ හැම පනාවකටම පස්සෙන් මගේ අනිත් අත මං යවලා නීට් කරගන්නවා. ගොඩක්ම අන්තිමටම නීට් කරගන්න අපි අතින් නැත්තම් පනා පාර හිටිනවා. හෙයා ස්ප්‍රේ එකත් එක්කම පනාවෙන් විතර පීරොත් පනාවේ පාර හිටිනවා. ඒක නිසා මෙන්න මේ වගේ අතින් හොඳට නීට් කරලා ගන්න. අපි මූණ පැත්තට වෙන්න තියෙන කොණ්ඩේට හෙයා ස්ප්‍රේ ගහනකොට පොඩ්ඩක් මූණට හෙයා ස්ප්‍රේ වදින එකත් සැලකිල්ලෙන් බලන්න. මෙන්න මේ වගේ එක අතකින් කවර් කරලා අනිත් අතින් හෙයා ස්ප්‍රේ ගහලා ගන්න. ඒක ගොඩක් අලුතෙන් පුරුදු වෙන අයට වැදගත්. නැත්නම් අපි කොණ්ඩේ හදන කෙනාගේ මූණට හෙයා ස්ප්‍රේ වැදුනොත් මේකප් එකත් සවුත් වෙනවා. ඊටත් වඩා එයාට ඒකේ ස්මෙල් වුණොත් එයාට සමහර අයට ඇලර්ජි වෙනවා. ඒ වගේ ප්‍රශ්න වෙනවා. ඒක නිසා ගොඩක්ම එක කවර් කරලා මෙන්න මේ එක අතකින් කවර් කරලා එක අතකින් හෙයා ස්ප්‍රේ ගහලා නීට් කරලා ගන්න.
පස්සේ පිටිපස්සේ කොන්නේ මේ වගේ තමයි තියෙන්නේ. හොඳට දැන් ක්ලිප් කරලා තියෙන්නේ. මෙතන ඉඳන් හෙයාර් ස්ටයිල් එක දාන්නේ හෙයාර් පින්ස් වලින්. දැන් මෙන්න මේක තමයි හෙයාර් පින් එක කියන්නේ. දැන් මෙයාගේ තියෙන ගොඩක් කොට කොණ්ඩයක්. මේ කොට කොණ්ඩෙන් ක්‍රීම් කරලා ගත්තත් ලොකු කොණ්ඩයක් ගන්න බෑ බැක් කොම් කරලා ගත්තත්. ඒක නිසා මම මෙයාට හවරියක් යූස් කරනවා. හෙයාර් පින්ස් වලින් මෙන්න මේ වගේ හවරිය රඳවගෙන මම මෙතනදී යාගේ ඇත්ත කොණ්ඩේ උඩ පැත්තට වෙන්න කරලා පින් කරලා තියා ගන්නවා. මොකද ඒ කොණ්ඩෙන් තමයි මම හෙයාර් බන් එක වහන්න හිතන් ඉන්නේ. හවරිය මෙන්න මේ වගේ කොණ්ඩේ දාගත්තට පස්සේ හෙයාර් නෙට් එකක් යූස් කරලා මම කොණ්ඩේ වහ ගන්නවා. ඒ කොණ්ඩේ වහ ගන්නකොට එයාගේ මං කිව්වේ ඉස්සෙල්ලත් එයාගේ කොණ්ඩේ ස්ට්‍රේට් කොණ්ඩයක් හොඳට නැමෙන්නේ නැහැ කියලා. ඒක නිසා මං කරන්නේ ඒ කොණ්ඩෙත් එක්කම තමයි හෙයාර් නෙට් එක මෙන්න මේ වගේ දාලා වහලා ක්ලිප් කරගන්නේ. මේ වගේ කොණ්ඩේ දාගත්තට පස්සේ මෙන්න මේ වගේ රවුමටනේ අපි බන් එකේ එන්නේ. එතකොට ඒකේ තියෙන නීට්නස් එකත් අපි හදන්න ඕනේ අතින්මයි තද කරලා රවුම් කරලා එහෙම නැත්නම් බැක් කොම් පනාවේ අපේල් එකෙන් උස්සලා මේ වගේ දේවල් වලින් නීට් කරලා හොඳට හදා ගන්න. ගොඩක්ම බැලන්ස් කරන්න බලන්න. ගොඩක්ම බැලන්ස් කරලා තමයි හෙයාර් බන් එක ගන්න ඕනේ. සමහර අය දිගට හෙයාර් බන් එක ගන්නවා, සමහර අය රවුමට හෙයාර් බන් එක ගන්නවා. ඒක තමන්ට කැමති හැටියට ගන්න පුළුවන්. එහෙම නැත්නම් මූණ ෂේප් එකට ගැලපෙන විදිහට ඒ ෂේප් එකට අපේ ගැලපෙන විදිහට ගන්න පුළුවන්. දැන් ඔයාලටත් පේනවා ඇති මේ හෙයාර් බන් එක මෙයාගේ හිසේ ෂේප් එකට හැටියට ගොඩක් පොඩි වැඩි. මේක නිසා මම මෙයාට තව පොඩි හවරියක් යූස් කරලා ඒ ෂේප් එක ලස්සන කරලා රවුම් කරලා ගන්නවා. මෙන්න මේ වගේ. මේ වගේ නීට් එකට මෙන්න මේ විදිහට රවුම් කරලා අරන් ක්ලිප් කරලා නැවතත් හෙයාර් නෙට් එකකින් කවර් කර ගන්නවා. දැන් බලන්න මෙයාගේ හිසේ ෂේප් එකට මේ හෙයාර් බන් එක හොඳටම ගැලපෙනවා. දැන් බලන්නකෝ එයාගේ හිසේ ෂේප් එකට මේ හෙයාර් බන් එක ලොකු වැඩිත් නැහැ පොඩිත් නැහැ ගානට තියෙනවා. හෙයාර් ස්ටයිල් එකක් දානකොට ගොඩ කටු ගහන්නෙත් නැහැ. ගොඩ කටු ගාපුවාම හෙයාර් ස්ටයිල් එක දාගෙන ඉන්න කෙනාටත් අපහසුයි. කටු එළියට ගොඩාක් පේනවා. ඒක නිසා අත්‍යවශ්‍ය තැන් වලට විතරක් හෙයාර් ක්ලිප්ස් හෙයාර් පින්ස් ගන්න ඉගෙන ගන්න. ඒ වගේම තමයි කටු අඩුවෙන් ගැහුවොත් හෙයාර් ස්ටයිල් එක ගැලවෙන්න බලනවා. ඒක නිසා ඒක හැම වෙලේම ප්‍රැක්ටිස් එකකින්ම කරලා බලන්න හෙයාර් පින්ස් ගානටම ගහ ගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට අතිනුයි පනාවේ ටේල් එකකිනුයි අන්බැලන්ස් තැන් තියනවා නම් හරි ගස්සලා ගන්න ඕනේ. මෙන්න මේ වගේ නීට් එකට තමයි අන්තිමට හෙයාර් බන් එක එන්නේ. ගොඩක්ම හවරි දානකොට සැලකිලිමත් වෙන්න කොණ්ඩට ගැලපෙනම කලර් එකකින් හවරි එක දාගන්න. එහෙම නැත්නම් හවරියක් දාලා කියලා පේනවා. මේ බලන්න මෙයාගේ කොණ්ඩේ හෙයාර් බන් එක මම හදලා තියෙන එකේ ජොයින්ට් එක හොඳට ජොයින්ට් වෙලා තියෙනවා. එතන කටු පේන්නෙත් නැහැ. ලස්සනට නීට් එකට රවුම් වෙලා තියෙනවා. අනිත් එක තමයි මෙයාගේ බැක් කවුම් එක. බැක් කවුම් එකේදී මෙයාගේ නළලත් එක්ක එන ඇන්ගල් එක හොඳට කර්ව් වෙලා ලස්සනට තියෙනවා. එකපාරට කන්ද වගේ උඩට නැගලා බැක් කවුම් එක ආයේ පිටිපස්සට හෙලකින් බහැලා වගේ කන්දකින් බහැලා වගේ නෑ. ලස්සනට නීට් එකට උඩට රවුම් වෙලා ආයේ පහළට පිටිපස්සට රවුම් වෙලා ඊට පස්සේ හෙයාර් බන් එක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ෆයිනල් ලුක් එක තියෙන්නේ.
මේ ගර්ල්ගේ මූණේ ෂේප් එකටයි හිසේ ෂේප් එකටයි මේ හාබන් එක ගොඩක් ගැලපෙනවා කියලා මම හිතනවා. අනිත් එක මෙයාට ගොඩක් කොට කොණ්ඩයක් තිබ්බේ, ෂෝල්ඩර් ලෙන්ත් එකක් තමයි තිබ්බේ. ඔයාලටත් මේ වගේ ෂෝල්ඩර් ලෙන්ත් එකකින් කැන්ඩියන් හාබන් එකක් දාගන්න අවශ්‍යයි නම් මෙන්න මේ මගේ වීඩියෝ එක බලලා ඒ විදිහට ප්‍රැක්ටිස් කරලා ඒ විදිහට දාන්න. ගොඩක්ම අලුතෙන්ම ප්‍රැක්ටිස් කරන අයට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. නැවතත් ආයේ අලුත් හේර් ස්ටයිල් එකකින් හම්බෙන්නම් ඔයාලව. තාමත් අපේ YouTube channel එක ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපේ අලුත්ම වීඩියෝස් බලා ගන්න. bell icon එකත් click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා වැදගත් වෙයි කියලා හිතෙනවා නම් like කරන්න, share කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙන්න. සුබ දවසක්. ගිහින් එන්න.